වැට් එකත් එක්ක data packages ගණන් ගියොත් මොකද කරන්නේ? ඉතින් දැන් තියෙන AI ටෙක්නොලොජි එක පාවිච්චි කරලා අපිට පුළුවන් WhatsApp package එක. ඒ කියන්නේ අඩුම package එක තමයි අපිට දාගන්න පුළුවන් WhatsApp package එක. ඉතින් WhatsApp package එක හරහා YouTube, Facebook, Instagram එතකොට any social media වලින් තියෙන ඔයාට අවශ්‍ය download කරගන්න අවශ්‍ය එක හිතන්න මොකක් හරි වීඩියෝ එකක් එතකොට MP3 එකක් download කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ WhatsApp package එක හරහා මේ දේ කරගන්න. ඉතින් ඒකට bot group එකක් ඉන්නවා. ඉතින් මට හම්බුණා bot group එකක්. ඉතින් මම මේ bot group එක ගැන අද explain එකක් තමයි මෙතන කරන්නේ. ඉතින් මේක මට කවුරුත් ප්‍රොමෝට් කරගන්න කියලා එහෙම දුන්නේ ගන්න නෙමෙයි. ඉතින් මට මේ හම්බුන group එක ඔයාලට share කරගන්න කරන වීඩියෝ එකක්. ඉතින් ටෙක්නොලොජි එක සම්බන්ධ වීඩියෝ වල කැමති නම් ඔයාලා පුළුවන් අපේ channel එක sub කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මම මේ කලින්ම කිව්වේ ඔයාලා මේ වීඩියෝ බලන් යද්දි අපි sub කරන්න අමතකගෙන ඉන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම like එකකුත් දාන්න. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකෙන් මම pin කරලා තියෙන ඒ link එක කරා මේ bot group එකට join වෙන්න. ඉතින් මේ bot group එක අපිට මේ දාම් බලන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ bot group එකේ name එක තමයි UW bot group. ඒ කියන්නේ මේ group එක create කරපු creator එකේ name එකේ කොටසක් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විතර යනවා මේ bot group එකේ about වලට. ඉතින් ඔයාලට මේ තාම මේකේ description එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදියට welcome to the UW bot group කියන එක තියෙනවා. ඊට පස්සේ මේකේ features තියෙනවා. ඉතින් only for Sri Lankan numbers. ඒ කියන්නේ මේකේ අපිට add කරන්න පුළුවන් Sri Lankan numbers විතරයි. එතකොට මේකේ තියෙනවා 24න් 7 දෙනෙක් මේ online bots ඉන්නවා කියලා. ඒ කියන්නේ මේකේ botලා ගොඩ දෙනෙක් ඉන්නවා. ඒක නිසා අපිට පුළුවන් අපේ වැඩ ඉක්මනින් මේකෙන් කරගන්න. ඒ කියන්නේ මිලිසෙකන්ඩ් ගානක් ඇතුළත අපිට මේක ටක් කාලා ජෙනරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ මේකට ඇඩ් කරන්න කියලා. ඊට පස්සේ මේකේ rules ටිකක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයා මේ rules ටික follow කරන්න ඕනේ. නැත්නම් ඔයා මේ group එකෙන් left කරලා දානවා. හරි. එතකොට ඊට අමතරව තියෙනවා group link එක. මේ කියන්නේ මේ group එකේ link එක. ඉතින් ඔයාලා පුළුවන් මේක copy කරන් ගිහිල්ලා ඔයාගේ යාළුවාට මේක share කරන්න. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ participant එතකොට මේකේ admin මෙතින් උදවින් විජය සුන්දර මේ අයියා තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මේ අයියා මම පර්මිෂන් අරගෙන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. හරි. මේ විදිහට මම මේක බැක් වෙන්නම්. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්න මේකේ මොනවද කමාන්ඩ් තියෙන්නේ. ඒ කියන්නේ මේ අපි කමාන්ඩ් එක ටයිප් කරලා තමයි මේකෙන් අපි වැඩක් කරගන්නේ. ඉතින් මම මේ විදිහට මේකේ dot menu කියන එක කමාන්ඩ් එක සර්ච් කරනවා. ඒ කියන්නේ අපිට අදාළ menu එක මෙතනින් බලා ගන්න පුළුවන් එතකොට. හරි. ඉතින් මම මේ විදිහට මේක send කරනවා. ඉතින් dot menu කියලා මේක දුන්නාම ඔයාලට පේනවා ඇති messages 3ක් ආවා. ඒ messages 3ක් ආවේ මේ botලා 3 දෙනෙක්ගෙන්. ඉතින් මේ තව පළවෙනි bot. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් ඒක. එතකොට hello tech rash ඒ කියන්නේ මගේ name එක. ඊට good morning කියලා දීලා තියෙනවා. ඊට පස්සේ this is my menu. ඒ කියන්නේ මෙයාගේ විස්තර ටිකක් මේකේ දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ විස්තර ටික මේකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ bot name එක ඊට පස්සේ version එක එතකොට running time එතකොට RAM usage එතකොට ඊට අමතරව bot pins වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන rate move කියන එක දෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ command ටික. ඉතින් මේ තියෙන්නේ මේකේ search කරන්න ඕන command ටික. .apk කියලා search කරලා ඔයාලට පුළුවන් මේකෙන් app එකක් download කරගන්න. ඉතින් ඒ වගේ මේ විදිහට දීලා ඔයාලට ඕන දෙයක් මේකෙන් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ තියෙනවා group command. එතකොට පල්ලයට ගියපුවාම තව බලා ගන්න පුළුවන් මේ වගේ command ගොඩක් තියෙනවා. අද command තියෙනවා ai.ai කියලා තියෙනවා. ඊට පස්සේ තව read move කරපුවාම තව මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. download command තියෙනවා. ඉතින් මම මේ ගොඩක් download command කියන එක තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ Facebook එකේ වීඩියෝ එකක් download කරගන්න. එතකොට ඒ වගේ නම් අපි .fb කියලා දීලා ඒ Facebook link එක දුන්නාම අපිට පුළුවන් මේ වීඩියෝ download කරගන්න. හරි. මේ විදිහට ඔයාලා ගොඩක් බලා ගන්න පුළුවන් මේ පල්ලෙහාට ගියපුවාම. හරි. මේ විදිහට පල්ලෙහාටම ගියපුවාම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේ ගොඩක් command තියෙනවා. ඉතින් ඔයාලට මේ command පාවිච්චි කරලා ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේ පළවෙනි bot එක තමයි මේ ඉන්නේ. ඊට පස්සේ මේ ඉන්නේ දෙවෙනි bot.
ඉතින් මේකෙත් තියෙනවා he text rush කියලා good afternoon කියලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මෙයාගේ info ටික තියෙනවා. එතකොට මේ විදිහට පල්ලයට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන මේකේ menu වලට අදාළ තියෙන command. ඉතින් මේ command ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් bot ඒ කියන්නේ ඊළඟ bot. එතකොට welcome text rush. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන date එක කියන්නේ අද දවස් දීලා තියෙනවා. එතකොට දැන් time එක දීලා තියෙනවා. ඒ වගේ ගොඩක් list එක මෙතන දීලා තියෙනවා. ඉතින් හරි ඊට පස්සේ මේ විදිහට remove කරන්න ගියපුවාම ඊට පස්සේ follow now කියලා ඊට පස්සේ මේකේ group එකේ group link එක දීලා තියෙනවා. ඊට පස්සේ මේකේ menu ටික දීලා තියෙනවා. ඊට පස්සේ මේ command ටික බලා ගන්න පුළුවන් menu command ටික. ඉතින් list ඔය විදිහට ගොඩක් ඒවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙවුවා dot list කියලා දීලා වෙලා ඔයාලට මේකේ ගොඩක් details මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒ දේවල් දීලා බලන්න. ඉතින් මම කියනවට වඩා ඔයා ඒක කරලා බලන එක තමයි ගොඩක් හොඳ. හරි. ඉතින් ඔයාලට මේ විදිහට මේක බලා ගන්න පුළුවන් මේකේ commands ටික. ඉතින් music commands ඉතින් මේක category කරලා තමයි තියෙන්නේ. ඉතින් අපේ ලේසියට තමයි. ඊට පස්සේ මේකේ logo commands ඊට පස්සේ owner commands එතකොට other commands මේ වගේ ගොඩක් මේක බලා ගන්න පුළුවන්. ඉතින් මේ පොට්ලා 3 දෙනෙන් තමයි අපිට මේකේ අපිට මම දව message එකට reply එක ආවේ. හරි. මම මේකේ වැඩිපුරම පාවිච්චි කරන්නේ සින්දු download කරගන්න. එතකොට අද දේවල් වලට පාවිච්චි කරනවා. ඉතින් මම මේකේ කොහොමද අපි YouTube එකේ තියෙන song එකක් download කරගන්න කියලා පෙන්නන්න. ඉතින් මේ දවස්වල trending යන වීඩියෝ තමයි අරාබි කුමාරි සඳුන් පෙරේරාගේ official video එක. ඉතින් මම මෙතන .phone කියලා දීලා ඊට පස්සේ .phone කියන්නේ මේකේ command එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ name එක. ඔයාලට අවශ්‍ය name එක අරාබි කුමාරි මම මෙතන අරාබි කුමාරි කියලා search කරගන්නවා. හරි. මම දැන් මේක දුන්නේ ගාම ඔයාලට බලා ගන්න පුළුවන් ඉක්මනින්ම මේකට reply එකක් එනවා. හරි. මේ තමයි ඒක reply එක ආවේ. ඉතින් අපි බලමු දැන්. ඉතින් මේ විදිහට මේක image එකකුත් දීලා තියෙනවා. ඉතින් මේක official video එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ about your result. එතකොට මේ title එක තියෙනවා අරාබි කුමාරී. එතකොට මේ සඳුන් පෙරේරා official music video කියලා. ඊට පස්සේ views ගන්න තියෙනවා. ඊට පස්සේ duration එක තියෙනවා. upload time එක තියෙනවා. හරි. ඊට පස්සේ YouTube එකේ URL link එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ගොනු download කරගන්න. ඊට පස්සේ 1.0 කියන එක දීලා ඔයා download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය ආකාරයේ ඒ කියන්නේ MP3 එකක් කියලා download කරගන්න 1.1 කියන එක දීලා ඔයාට download කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ යට තියෙනවා අරාබි කුමාරි. ඒ කියන්නේ මේකේ file එක. ඉතින් මම මේ විදිහට මේක download කරගන්නවා. හරි. ඔයාට මම මේක play කරලා පෙන්නන්නම් දැන්. හරි. ඔයාට ඒ විදිහට ඒකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් මේ විදිහට menu වලට යන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් හරි. එතකොට පුළුවන් අපිට දැන් හිතන්න image එකක් හොයා ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට .img කියලා. ඒ කියන්නේ image වලට අදාළ command එක. ඊට පස්සේ මම මේක මෙහෙම දීලා ඊට පස්සේ මට ඕනේ image එක. මම දාන්න මෙතන beautiful කියලා. beautiful girl කියලා. Sana හරි. මම මේ විදිහට මෙතන මේක send කරනවා. ඉතින් ඔයාලා ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට මේකට අදාළ තියෙන image ටිකක් අපිට suggest කරලා දෙනවා. ඉතින් මේ විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි. ඔයාට ඒක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක recommend කරන්නේ ඔයා මේක commercial use කරනවා නම් ඉතින් ඔයාලා ඒකට pixel කියන වෙබ්සයිට් වලට ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක commercial use කරනවා නම් use කරන්න එපා. හරි. ඔයාට මේක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට අමතරව හිතන්න ඔයාට ඔයාගෙන කියන logo එකක් generate කරගන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් .logo කියලා මෙතන search එකක් දීලා ඊට පස්සේ මේක send කරන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් ඒක මේ විදිහට අපිට ඒකට අදාළව details ටිකක්. ඉතින් මේක logo pack එකක් එන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ තියෙන styles මේකේ styles ගොඩක් පෙන්නනවා. ඉතින්
64 ස්ටයිල් මේක තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් අපි බලමු. ඉතින් මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි මම මේ විදිහට මේක ස්ටයිල් එකක් මේ විදිහට තෝරාගෙන ඉතින් අපි මේ ස්ටයිල් එක තෝරගමු. අන්තිම ස්ටයිල් එක විදිහට මම මේක මේ විදිහට දීලා ඉවරලා මේක තමයි මේකේ අදාළ කමාන්ඩ් එක. ඊට පස්සේ පුළුවන් මෙතන අපේ ස්ටයිල් එකට අදාළව ඕනේ දැන් අපිට අවශ්‍ය කරලා හිතන්න මොකක් හරි ලෝගෝ එකක් හිතන්න ඔයාගේ නම ගහන්න. මම මේ එක්සැම්පල් එකක් විදිහට සඳුන් කරගන්න. හරි මම මේ විදිහට මේක සෙන්ඩ් කරනවා. මේ විදිහට තමයි මේක ජෙනරේට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ගොඩක් ක්වොලිටි ඉමේජ් එකක්. ඒ වගේම තමයි ඒක ගොඩක් ක්‍රියේටිව්. ඉතින් ඔයාට මේක ජෙනරේට් කරගන්නවා නම් මේක ඔයා හදනවා නම් ඔයාට මේක ගොඩක් වෙලාවක් යනවා. ඉතින් ඔයා දකින්නනේ මේක තප්පර ගණක් ඇතුළත මේක මේ විදිහට. ඉතින් මම මේ බොට් ගැන වැඩි විස්තරයක් පාඩ කියන්නේ නැහැ. මොකද ඔයාට දැන් තේරෙනවා මේ බොට් කිය වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාත් මේ විදිහට මෙනු ටික අරගෙන ඔයාට පුළුවන් මේ මෙනු වලට අදාළව ඔයාට තියෙන වැඩේ මේ විදිහට සර්ච් කරලා මේ විදිහට මේ බොට් හරහා කරගන්න. ඉතින් වැට් එකත් එක්ක පැකේජස් ගණන් ගියොත් ඔයාට ලොකු උදව්වක් වෙයි මේ අද ගෙන ආපු වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ හොඳයි නම් ඔයාට තියෙන්නේ මේ වීඩියෝ එක ලයික් එකක් දාලා ඒ වගේම වීඩියෝ ගැන කමෙන්ට් එකක් දාලා ඔයාට මොකක් හරි ගැටලුවක් තියෙනවා ඒකත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා අපිත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එක දාපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන්.